Reverend Father Roger Fernando. සුබ දවසක් අද දෙසැම්බර් 17 සෙනසුරාදා. අදින් අපි මේ ආගමනේ දෙවැනි කොටස. ඒ කියන්නේ විශේෂයෙන්ම මේ සතිය තමයි ක්‍රිස්තුන් වහන්සේගේ උත්පත්තියේ සමරන්නට ලහි ලහියෙන්ම සූදානම් වෙන සතිය. ඒ නිසාවෙම තමයි අපි දෙව් මැදුරුවල විවාහ ජීවිත නැත්නම් විවාහ උත්සව මේ වගේ දේවලුත් තහනම් කරලා තියෙන්නේ තරහ විදිහ මනස්ථාපනය තුල මේ දෙවැනි අදියරේදී 17 ඉඳලා 24 දක්වා කියවීම තුළ විශේෂයෙන්ම අද දවසේදී අපි දකිනවා ස්වාමින් වහන්සේගේ වංශාවලිය හැම අවුරුද්දකම වගේ අපි මතේතුමාගේ සුවිශේෂී අගසහයට කියවනවා පුදුමාකාර නම් ගොඩාක් හම්බ වෙන දවසක් හරි අමාරු මේවා ප්‍රොනවුන්ස් කරන්න උච්චාරණය කරන්න හැබැයි මෙහි තියෙන විශේෂත්වය තමයි මතේතුමාගේ සුවිශේෂී ආරම්භයේදීම ස්වාමින් වහන්සේ ඔහි පහළ වෙච්ච චරිතයක් නෙමේ මේ වගේ පෞල් පසුබිමක් තුලින් ලෝකයට ආපු පුද්ගලෙක් හැටියට හඳුන්වා දෙන්නට තමයි මතේතුමා අපි දන්නවා මතේව ලෝක විතරයි ස්වාමින් වහන්සේගේ උත්පත්තිය ගැන සඳහන් කරන්නේ ඒ නිසා තමයි අද හෙට කියන දවස් දෙකේ මතේතුමාගේ සුවිශේෂයයි ඉන් අනතුරු නත්තල දක්වාම ලෝකතුමාගේ සුවිශේෂය කොහොමද මේ ගාබ්‍රියෙල් දේවදූතයාගේ මංගල්‍ය मंगल की मंगलम की मत एक्कम दिगहरेन पुरावृत्तिय अपट अपे सवन वलट वटेन्नट पटन गन्नो अद मे वंशावलियेन इतामत्म सुविशेषकम सिद्धिय तमयि एतनदी परंपरा गणनावाक्य वेनवा दा हतरक ए पलवेदी परंपराव अब्राहम तुमागे इंदला दावित रजतुमा दक्वा इन देवेदी परंपरात्मा दावित गे इंदला बेबिलोनियान विप्रवासे दक्वा एन परंपरा ඉනතරුව බැබිලෝනියානු විප්‍රසවාසගත වී බින් පසු ඉඳලා ක්‍රිස්තුන් වහන්සේ දක්වා පරම්පරා 4ක් 14ක් මේ වගේ 14 පරම්පරා 3ක් තියෙනවා මේ නම් ලැයිස්තු ඇතුලේ සාමාන්‍යයෙන් අපි කියනවා ආබ්‍රහම්ට දාව ඊසාක් එතකොට සලමෝන්ට දාව කියලා තමයි මේ පිරිමි අයගේ නම් සඳහන් වෙනවා අපි සාමාන්‍ය පෙළපතක් කියද්දී පිරිමි ආධිපත්‍ය තමයි ඒ කාලේ තිබුණේ හැබැයි මේ වංශාවලියේ තියෙන විශේෂත්වය තමයි මතේතුමා විශේෂාකාරයෙන් කාන්තා චරිත පහක් ඕකට ඇතුල් කරලා තියෙනවා. එතනදී පළවෙනිම අපිට කියන තාමාර්ගෙන් අනිත් හැම එකක්ම තියෙන ජාකොබ්ට දාව පිරිමි එක්කෙනාට දාව නැත්නම් අබිදබාප්ට දාව සලමෝන්ට දාව ජෝරාම්ට දාව කියලා පිරිමින්ගේ නම් සඳහන් වුණත් කාන්තාවන්ගේ නම් සඳහන් වෙද්දී ඒකේ සඳහන් වෙන්නේ තාමාර්ගෙන් සයිට් පස්සේ දෙවෙනි චරිතය තමයි රාහබ්ගෙන් බෝවස් තාමාර්ගෙන් පෙරෙෂ් එතකොට රූත්ගෙන් ඕබෙද් උරියාගේ භාර්යාව බෙත්සෙබාගෙන් සලමන් කියන මේ චරිත හතර තිබෙනවා ඉන් අනතුරුව තවත් චරිතයක් තමයි මරියාව මරියතුමියගෙන් ක්‍රිස්තුස් නම් ජේසුස් වහන්සේ ඉපදුණයි කියලා දැන් බලන්න මේ මරියතුමියවත් මේ කාන්තාවන් අතරට අපතන මේ කාන්තාවන්ගේ චරිතාපදානය ගැන භාවනා කරද්දී පුදුමාකාර චරිත සමහර චරිත තිබ්බා දරුණු චරිත වෛශ්‍යාවන් නොඑක් නොඑක් පාපිෂ්ඨ ක්‍රියාවන් නිසා ජීවිතයේ හැම් පිටින්ම පරිහානියට පත් කරගත්තු චරිත මේ වගේ වැටිච්ච කැඩිච්ච පොඩි වෙච්ච චරිතත් එක්කම මරියාවන්ගේ චරිතයත් අපට සබාව හඳුන්වලා දෙනවා කියන්නේ ස්වාමින් වහන්සේ මේ මරියතුමිය මේ චරිත අතරින් ඇවිල්ලා මාණික්කයක් වගේ ලෝකයට ගැලවීම දායක සුපෝත අරගෙන එන ජේසු පුතාගේ අම්මා තා මේ වගේ පරම්පරාවක් ඒ නිසා අපි අතීතය පෞකාර අතීතයක් අපට තිබුණත් ස්වාමීන් වහන්සේ අපට ආරාධනා කරනවා ශුද්ධවන්ත අනාගතයකට ඇතුළු වෙන්න. ඒ නිසා තමයි කියන්නේ හැම ශුද්ධවන්තයෙකුටම පෞකාර අතීතයක් තියෙනවා කියලා. ඒ වගේම හැම පෞකාරයෙකුටම ශුද්ධවන්ත අනාගතයක් තියෙනවා. ඒ නිසා අපි හැමෝටම බෞද්ධිස්ම ස්ථාපනය තුළ උන්වහන්සේ මතක් කරන්නේ ශුද්ධවන්ත භාවය කරා ඇතුළු වෙන්න. දැන් අපි අර නත්තල් දවසේ නැත්නම් ආගමනී සංකේත ගැන භාවනා කරන දවස අද අපි මම තෝරගත්ත නත්තල් ගහ නත්තලක් කතා කරනවා නම් ගසක් නත්තල් ගහක් නැති නත්තලක් නැති තරම්. ඉතින් මේවා ඉතිහාසයට ආපු විදිහ හරි අමරණීයයි. දන්නව සාන්ත බොඩිෆස් මුනිතුමාගෙන් තමයි සම්ප්‍රදායක් ලෙස ආරම්භ වෙලා කතෝලිකයෝ අද මේ නත්තල් ගහේ ඉතිහාසය ගැන කතා කරන්නේ මේ ක්‍රිස්තු වර්ෂ
හත්සිය දහනමේදී රදගුරුතුමෙක් ලෙස ජර්මනියේ ඉද්දී නත්තලකදී පූර්ව රාත්‍රියේ මිත්‍යා මතයනට අනුව වැඳුම් පිදුම් කළ ඕක් ගහක් තිබුණා. දැන් මේ ගහ කපලා දැම්මම ඒ ගහේ පාමුල මිනිස් බිලි පූජාවන් සිදු වෙන්න පටන් ගත්තා. මේක බිම පතිත වෙච්ච ගමන් ඊට පස්සේ මේ රදගුරුතුමාගේ මැදිහත්කමින් මේක බිම පතිත වුණා මේ කපලා මේ සම්ප්‍රදායෙන් පිටින්ම නැති කරලා දැම්මා. ඊට පස්සේ මේක බිම වැටුණාන් පස්සේ සුදු ලොම් සහිත ගහක් මතුණායි කියනවා. එය මේ බොනිෆස් මුනිතුමා හඳුන්වනවා නව ඇදහිල්ලේ සංකීර්ණයක් ලෙස. ඒ වගේම අපි දන්න රෙප්‍රමාදු ආගමේ මාටින් ලූතර් කින් කියන පුද්ගලයා පළමු නත්තලේ අපි කියන මේ නත්තල් ගහේ නිර්මාතෘවරයා හැටියටත් සමහර අය මාටින් ලූතර් කින්ව හඳුන්වනවා. ඔහු නත්තලට සමීප එක් සිසිලයක රැකදී ගෙදර යද්දී ගහේ ගස්වල අතු අතරින් ගලාගෙන ආපු රිදී තරු එළියක් එළියෙන් ඔහුව මුසපත් වුණා. එනිසේ අත්තක් ඔහු ගෙදරට ගෙනල්ලා ඒ අත්ත වටේ ඉටිපහන් දැල්වලා සැරසිලි තෑගි බෝග තියලා අලංකාර කරන්නට පටන් ගත්තා. ඉතින් ඒකෙන් ඔහු අදහස් කළේ මේ නත්තල කියන්නේ සතුට බෙදා ගැනීම ප්‍රේමය ප්‍රීතිය කියන භවයේ එකමුතුකමක් කියලා. දැන් යුරෝපා කරේ ඉතිහාසයේ මේ එවර්ග්‍රීන් මේ ග්‍රීන් කියන පාට කොළපාට තමයි ඇසට ප්‍රිය කරන පාටක්. ඒ නිසා මේ ගහ වටා නොඑක් නොඑක් තෑගි ඕමාරු වෙන්නට පටන් ගත්තා. ඉතින් ඔකත් එක්කම අපිට ආවැඩෙන චරිතයක් තමයි සාන්ත නිකුලා. දුප්පත් අයට තෑගි බෙදෙන නත්තලේ දින අපි කියනවා තින කැමැත්තෙන් හෝ හකමැත්තෙන් වුණත් නත්තල් සීයා මේ තෑගි ගෙනල්ලා මේ නත්තල් ගහ යට තියෙනවා. අපි ගොඩක් වෙලාවට රතු පාටින් මේස් කකුල් වල නැත්තම් පුංචි පුංචි දේ පෙට්ටි වල දාලා මේ ගහ යට තිබ්බම දරුවෝ මේක අරන් බෙදා ගන්නවා. දැන් කාලේ නම් ඉතින් ගල් කැටයක් වුණත් රතු පාට කොලෙන් ඔතලා තියෙන කාලේ දරු හරි ආසයි මේ විශ්වාසයේ නත්තලේදී නත්තල් සීය නැත්තම් සාන්ත නිකුලා මුනිంద్రය ඇවිල්ලා පහෝදා නැකිතිද්දි මේ නත්තල් ගහයට අපිට තෑග්ගක් තියෙයි. ඉතින් මේ අම්මලා මොකද කළේ දරුවෝ නිදාගත්තයින් පස්සේ මේ දරුවන්ට අවශ්‍යම දේ අම්මලා අරගෙන මේ ගහයට තියලා තියෙනවා. ඒතොර දරුවෝ පහෝදා නැකිතලා ඒ තෑගි මල්ල ඇරලා බලද්දි අනේ පොඩි එකාට පොඩි එකීට අවශ්‍යම තෑග්ග තියෙන්නේ. ඉතින් මේක හරි ලස්සන පුරාවෘත්තියක් හැටියට තමයි සඳහන් වෙන්නේ. ඉතින් අපිට පුළුවන් නම් මේ නත්තලේදී අපේ දරුවන්ට විතරක් මේ සතුට දෙන්නේ නැතුව අපේ ගෙදර අල්ලපු ගෙදර ඉන්න නත්තලක් ගැන උන්ගේ ජීවිතය ගැන කවදාවත් අහලා නැති උණුබත් නොකන පුද්ගලයා තමයි හදවත තුලින් තමයි අර නන්දා මාලිනි කියනවා වගේ බතක් නොඉදෙන පැලක රහසින් බතක් ඉදෙන්නට පුළුවන් නම් ඉඩෝරේකට අහුවෙලා තියෙන ඒ වියලි ගම්බින් ඉහලින් වහින්නට වලාකුලක් වෙනවා නම් ඒක තමයි දුගියා බත් කන දවස් තමයි නත්තල. ඒ නිසා එයාලගේ ඇස්වල ඒ ආදරය අද අපටත් නත්තලේදී සුදු නිකුලා මුනිంద్రය තෑගි දුන්නා කියලා අල්ලපු ගෙදරේ දුගී දුප්පත් පැල්පතකින් කවුරු හරි කෑගාලා කියද්දි මොනතරම් සතුටක් ඔබට දැනෙයිද? ඔබේ දරුවන්ට විතරක් නෙමෙයි ඒ නැතිබැරි දරුවන්ටත් ඔබ රහසින් යමක් දෙනවා නම් එයාලගේ සිත තුලිනුත් කොච්චර සතුටක් උදා වෙයිද? ඒ වගේම තවත් ජනප්‍රවාදයේ කියනවා ජර්මනියේ 16 වෙනි ශතවර්ෂය වගේ තාපසතුමෙක් තුන් හුලස් හරියට මේ ත්‍රිකෝණාකාර සුදු ත්‍රිත්වයේ සංකේතවත් කරන මේ ගසක් භාවිතා කළයි කියලා මේක සරසන් පසු කාලයකදී අර අපි නත්තල් ගා නිකන් තුන් හුලස් ගහක් ඇටියට මේ සම්ප්‍රදාය තමයි අද අපි පවත්වනු ලබන්නේ. ඉතින් මේ ගහේ එල්ලන්නට නොඑක් නොඑක් ආකාර දේවල් පසු කාලයේදී අපි පුරුදු පුහුණු වුණා. නමුත් මේ ගහේ අර්ථය තමයි සහාමය නැත්තම් කොළපාටින් කියන්නේ එවර්ග්‍රීන් ඇහැට ප්‍රිය කරන පාටක්. ඉතින් අපේ ජීවිතයට සදා හරිත ස්වාමින් වහන්සේ ඉන්නවා. දුගී අය සමග බෙදා ගැනීම තුළ මේ නත්තල අපගේ ජීවිතයට අර්ථවත් නත්තලක් කරගන්න නත්තල් ගහේ ඉතිහාසයත් එක්ක ඔබත් මේ නත්තලට සැරසෙන්න ඔබට ජේසු වේදයි.